ශ්‍රවණ පරීක්ෂාවක්. එහෙම නැත්නම් හියරින් ටෙස්ට් එකක් කර ගැනීමට පැමිණෙන වැඩිහිටියන් අපත් සමග කියන එක් ප්‍රධාන දෙයක් තමයි මට සද්දය ඇහෙනවා නමුත් මේ කියන දේවල් පැහැදිලි නැහැ කියලා. අන්න ඒ නිසා මම හිතුවා මේ වීඩියෝ එකෙන් මේ හියරින් ටෙස්ට් එකක්. එහෙම නැත්නම් මේ ශ්‍රවණ පරීක්ෂාවක් කියන්නේ මොකක්ද? මේ ශ්‍රවණ පරීක්ෂාවෙන් ඇත්තටම මොකක්ද වෙන්නේ? සහ එමගින් ඔබට ලැබෙන ප්‍රයෝජනය මොකක්ද කියන එක ගැන කතා කරන්න. මම ඩිෂාන් ඩිසිල්වා. මම ස්පීච් ලැන්ග්වේජ් පැතොලොජිස්ට් කෙනෙක් සහ ඔඩියෝලොජිස්ට් කෙනෙක් ලෙස කටයුතු කරනවා. මගේ channel එක තවමත් subscribe කරලා නැත්නම් channel එක දැන්ම subscribe කරන්න. මොකද එතකොට ඔබට මෙවැනි videos ඔබට බලන්න පුළුවන්. ඔබ මේ වීඩියෝ එක තවමත් බලනවයි කියන්නේ එක්කෝ ඔබට ශ්‍රවණ අපහසුතාවයක් එහෙම නැත්නම් hearing loss එකක් තිබීමේ අවදානමක් තිබෙනවා. එහෙම නැත්නම් ඔබ මීට පෙර කවදාවත් hearing test එකක් එහෙම නැත්නම් ශ්‍රවණ පරීක්ෂාවක් කරගත්ත නැති පුද්ගලෙක්. මම නිවැරදි නේද? බොහෝ පුද්ගලයන් වාර්ෂිකව ඔවුන්ගේ මෙඩිකල් චෙක්අප් එක කරනු ලබනවා. එහෙම නැත්නම් විෂන් චෙක් එකක්. එහෙම නැත්නම් ඔබේ ඩෙන්ටිස්ට් හම්බෙන්න වාර්ෂිකව සාමාන්‍යයෙන් ඔවුන් හමු වෙනවා. නමුත් ඔබ කවදා හෝ ඔබේ හියරින් එක එහෙම නැත්නම් ඔබේ ඇසීම පරීක්ෂාවක් ලක් කිරීමට ඔබ උනන්දු වුණාද? ටිකක් අඩුයි නේද? ඇත්තටම මේ විෂන් එක එහෙම නැත්නම් මේ පෙනීම වගේම ඉතාමත් වැදගත් සංවේදකයක් තමයි මේ හියරින්. එහෙම නැත්නම් අපේ ඇසීම. මෙයත් ඔබ පරීක්ෂා කර ගැනීම ඉතාමත් වැදගත් කාර්යයක් වෙනවා. මොකද ඔබ දන්නවා මේ ශ්‍රවණය එහෙම නැත්නම් මේ හියරින් එක නැති වුණොත් ඔබට ඔබේ එදිනෙදා කටයුතු කර ගැනීමට ඉතාමත් අපහසු වෙනවා. ඒත් එක්කම මේ හියරින් loss තිබීම ඔබේ මේ cognitive skills වර්ධනයට ලොකු බලපෑමක් ඇති වෙනවා. ඒත් එක්කම පරීක්ෂණ වලින් සොයාගෙන තිබෙනවා මේ hearing loss dementia වැනි තත්ත්වවලට එක හේතුවක් වෙන්න පුළුවන් කියලා. තවත් හේතුවක් වෙන්නේ ඔබේ මේ quality of life එක අඩුවීමට ප්‍රධාන ලක්ෂණයක්. තවත් එක් වැදගත් දෙයක් වෙන්නේ ඔබේ quality of life. එහෙම නැත්නම් ඔබේ මේ එදිනෙදා ජීවිතයට මේ hearing loss එකක් තිබීම ලොකු බලපෑමක් ඇති වෙනවා. බොහෝ විට මේ හේතුව නිසා මේ ශ්‍රවණ අපහසුතාවයේ තියෙන පුද්ගලයෙක් අනිත් පුද්ගලයන් හමුවීම ප්‍රතික්ෂේප කරනවා. විශේෂයෙන් මළගයකදී එහෙම නැත්නම් වෙඩින් එකකදී මේ වගේ අර පුද්ගලයන් කිහිප දෙනෙක් හමු වෙන ස්ථානවලට යන්න පොඩ්ඩක් අදිමදි කරනවා. මෙන්න මේ හේතු සියල්ලක්ම එහෙම නැත්නම් මේ සියල්ලක්ම මේ ශ්‍රවණ අපහසුතාවයන් ඇතිවීමෙන් ඔබට ඇති වෙන්න පුළුවන්. දැන් මම හිතනවා ඔබට මේ ශ්‍රවණ පරීක්ෂාවක් කරගැනීමේ වැදගත්කම මොකක්ද කියන එක ගැන යම් අවබෝධයක් දැන් ඔබට ලැබෙන්න ඇති කියලා. දැන් අපි බලමු මේ ශ්‍රවණ පරීක්ෂාවකදී එහෙම නැත්නම් මේ hearing test එකකදී මොනවද අපි කරන දේවල් කියලා. ඔබ දන්නවා අපේ කනේ කොටස් තුනක් තිබෙනවා. ඒ තමයි අපේ outer ear එක, middle ear එක සහ inner ear එක. ඒකට අපේ outer ear එක කියන්නේ අපේ මේ කන් පෙත්ත ඇතුළු ඒ කොටස. ඊට පසුව අපේ ear canal එක. ඊට පස්සේ අපේ මැද කන ආරම්භ වෙන්නේ අපේ මේ tympanic membrane එක. ඒ කියන්නේ මේ කන්බරය සහ ඒ කන්බරය ඇතුළතින් අපේ ශරීරයේ තිබෙන කුඩාම අස්ථි තුන තිබෙනවා. ඊට පසුව අපේ inner ear එක. අපේ කර්ණ ශංකය අපි කොක්ලියා එක ලෙස හඳුන්වන. මෙන්න මේ කොටස තිබෙන්නේ අපේ inner ear එක. මෙන්න මේ කොටස් තුනම අපි මේ ශ්‍රවණ පරීක්ෂණයකදී අපි පරීක්ෂා කරනු ලබනවා. එමගින් අපට හඳුනා ගන්න පුළුවන් මේ පුද්ගලයාගේ කුමන කොටසේද මේ ගැටලුව තිබෙන්නේ කියලා. ඒ අනුව අපට ඒ ප්‍රතිකාර ආරම්භ කරන්න පුළුවන්. අපි මේ ටෙස්ට් එක එහෙම නැත්නම් මේ hearing test එක පරීක්ෂා කිරීමේදී අපි hearing test එක අපට කොටස් කිහිපයකට අපට වෙන් කර ගන්න පුළුවන්. එයින් පළමුව අපි කරන දේ තමයි අපි ඔටොස්කෝප් එකක් මගින් ඔබේ කන ඇතුළ අපි පරීක්ෂා කරනු ලබනවා. එමගින් අපට බලන්න පුළුවන් මේ පුද්ගලයාට යම් කනේ ආසාදන තත්ත්වයක් තිබෙනවාද? කනේ කලානුරු වැඩිද? අපේ ටිම්පැනික් මෙම්බ්‍රේන් එක
එහෙම නැත්නම් අපේ කන් බෙරය පැලීමකට ලක් වෙලා තිබෙනවාද? මේ ආකාරයෙන් යම් යම් අපට විස්තර ලබා ගන්න පුළුවන් මේ ඔටොස්කොපික් පරීක්ෂාව. ඊට පසුව අපේ මේ හීරින් ටෙස්ට් එකේ දෙවෙනි අදියර වෙන්නේ අපි එයාර් කන්ඩක්ෂන් මෝඩ් එක. ඒ කියන්නේ අපි හෙඩ්ෆෝන් දෙකක් දමා අපි ඒ පුද්ගලයාගේ ශ්‍රවණ පරීක්ෂාව ආරම්භ කරනවා. මේ ශ්‍රවණ පරීක්ෂාවේදී අපි ෆ්‍රීකවන්සි රේන්ජ් එකක් එහෙම නැත්නම් අපි සංඛ්‍යාත පරාසයක් අපි ඒ පුද්ගලයාගේ පරීක්ෂා කරලා බලනවා. අපි සාමාන්‍යයෙන් හර්ට්ස් 250 සිට හර්ට්ස් 8000 දක්වා වෙන සංඛ්‍යා පරාසය අපි පරීක්ෂා කරනු ලබනවා මේ පුද්ගලයාට කොහොමද මේ සංඛ්‍යාවලදී ඇහිම සිදුවන්නේ කියලා. මෙහිදී අපි එක් කන වරකට බැගින් අපි පරීක්ෂා කරනු ලබනවා. අපි දකුණු කන සහ වම් කන වෙන වෙනම පරීක්ෂා කරනු ලබනවා. මෙහිදී ඔබ ඊටම සියුම් ශබ්දයකට පවා රෙස්පොන්ස් එකක් එහෙම නැත්නම් ඇඟිල්ල උස්සලා හෝ එහෙම නැත්නම් මේ බටන් එක ප්‍රෙස් කිරීම මගින් අපට කියනවා මට මෙන්න මේ ශබ්දය ඇහෙනවා කියලා. මෙන්න මේ ආකාරයෙන් තමයි අපි මේ ශ්‍රවණ පරීක්ෂාවෙන් සිදු කරනු ලබන්නේ. ඊට පසුව අපි මේ බෝන් කන්ඩක්ෂන් මෝඩ් එක පරීක්ෂා කරනු ලබනවා. මෙහිදී අපි කෙලින්ම අපේ මේ ඉනර් ඉයර් එක මම අර කලින් කියපු කනේ අභ්‍යන්තර කොටස පරීක්ෂා කරනු ලබනවා. එයත් අපි කලින් කිව්වා වගේම තමයි. කුඩා ශබ්ද අපි ලබා දීලා අපි පරීක්ෂා කරලා බලනවා කොපමණ ප්‍රමාණයක් මේ පුද්ගලයාට ඇහෙනවද කියලා. ඊට පසුව අපි ඒ පුද්ගලයාගේ ශබ්ද ඇසීම පරීක්ෂා කරනු ලබනවා. එය අපි ස්පීච් ඔඩියෝමෙට්‍රි ලෙස අපි හඳුන්වනවා. මෙහිදී අපි ඒ පුද්ගලයාට යම් ශබ්ද යම් වචන අපි ඇසීමකට ලක් කළා ඒ ශබ්දය නැවත රිපීට් කරන්න කියලා අපි කියනවා. මෙමගින් අපි යම් ස්කෝර් එකක් එහෙම නැත්නම් යම් ප්‍රතිශතයක් අපි එහි ප්‍රතිඵලය ලබා ගන්න ලබනවා. මෙන්න මේ ইনফরমේෂන් ඉතාමත් වැදගත් වෙනවා මේ අපේ හියරින් ටෙස්ට් එකේදී. මේ තමයි අපි කරන බේසික්ම ටෙස්ට් එක. මේ ටෙස්ට් එක අපි pure tone audiometry එහෙම නැත්නම් PTA ලෙස අපි මේ ටෙස්ට් එක හඳුන්වනවා. මේ ටෙස්ට් එක අපේ බේසික් ටෙස්ට් එකක් වුණත් මේ මගින් ඒ පුද්ගලයාගේ ශ්‍රවණ හැකියාව ගැන අපට ඉතාමත් ලොකු ඉන්ෆර්මේෂන් ප්‍රමාණයක් ලබා ගන්න පුළුවන්. ඊට පසුව අපි ඒ පුද්ගලයාගේ ඒ තිබෙන අපහසුතාවය මත අපි ප්‍රතිකාර ආරම්භ කරනවා. සමහර විට අපි ENT ડોක්ටර් කෙනෙකුට ඔබව රෙෆර් කරනවා. මේ ආකාරයෙන් විවිධ මැනේජ්මන්ට් අපි ඔබට කියනු ලබනවා. මෙහිදී ඔබ වඩාත් සැලකිලිමත් විය යුතු වන්නේ මේ සඳහා පළපුරුදු ඔඩියෝලොජිස්ට් කෙනෙක් හමු වීමයි. මොකද ඔඩියෝලොජිස්ට් කෙනෙක් තමයි මේ ශ්‍රවණ පරීක්ෂාවන් කිරීමට ඔබ යොමු විය යුතු පුද්ගලයන් වන්නේ. ඒ පුද්ගලයන් ශ්‍රී ලංකා වෛද්‍ය සභාවේ ලියාපදිංචි වීම අත්‍යවශ්‍ය කාරණයක් වෙනවා. තවත් ටෙස්ට් වර්ග කිරීමට අවශ්‍ය වුණොත් ඒ ඔඩියෝලොජිස්ට් ඔබට ඒ සඳහා නිර්දේශ කරනු ලබනවා. සමහර විට ඔඩියෝලොජිස්ට් එහිදී ඔබගේ අනිත් ටෙස්ට් වර්ගත් කිරීම සාමාන්‍යයෙන් සිදු කරනු ලබනවා. මෙන්න මේ ආකාරයෙන් තමයි අපි මේ හියරින් ටෙස්ට් එක එහෙම නැත්නම් ශ්‍රවණ පරීක්ෂණය සිදු කරනු ලබන්නේ. මේ වීඩියෝ එක බලන ඔබේ දෙමාපිය හෝ ඔබට වයස අවුරුදු 60ට වඩා වැඩි නම් ඔබ වාර්ෂිකව හියරින් ටෙස්ට් එකක් කර ගැනීම ඉතාමත් අත්‍යවශ්‍ය වෙනවා. එමගින් අපට කියන්න පුළුවන් ඒ පුද්ගලයාට කොපමණ හියරින් ලොස් එකක් එහෙම නැත්නම් කොපමණ ප්‍රමාණයක් ඇහෙනවද කියලා. අපි වාර්ෂිකව මේ හියරින් ටෙස්ට් එක කර ගැනීමේදී අපි බලාපොරොත්තු වෙන්නේ අපට කියන්න පුළුවන් කොපමණ හියරින් ලොස් එකක් වාර්ෂිකව ඇති වෙනවද කියලා. ඒත් එක්කම සමහර පුද්ගලයන්ට මේ ශ්‍රවණ අපහසුතාවය වැඩි වුණොත් ඔඩියෝලොජිස්ට් කෙනෙක් වශයෙන් අපට පුළුවන් ඔවුන්ට ශ්‍රවණාධාර එහෙම නැත්නම් හියරින් ඒඩ් නිර්දේශ කරන්න. මේ සම්බන්ධව ඔබට ඕනෑම ගැටලුවක් තිබෙනවා නම් ඒවා පහලින් කමෙන්ට් කරන්න. මම අනිවාර්යයෙන්ම ඒ සඳහා පිළිතුරු ලබා දෙනවා. ඒත් එක්කම ඔබට හෝ ඔබේ ආදරණීයයන්ට ශ්‍රවණ පරීක්ෂාවක් කරගන්න අවශ්‍ය නම් ඒත් ඔබට මාව සම්බන්ධ කරගන්න පුළුවන්. මාව 0.761 83යි 84යි 84 කියන අංකයෙන් සම්බන්ධ කරගන්න පුළුවන්. ඒත් ඔබ තවමත් මගේ channel එක subscribe කරලා නැත්නම් channel එක දැන්ම subscribe කරන්න.
ඒත් එකම බෙල් අයිකන් එක ක්ලික් කරන්න අමතක කරන්න එපා. එතකොට මේ වගේ මම අලුතෙන් අප්ඩේට් කරන වීඩියෝස් අප්ලෝඩ් කර විගසම ඔබට ඒවා නරඹන්න පුළුවන්. බොහොම ස්තුතියි මගේ මේ වීඩියෝ එකත් එක්ක එකතු වෙලා හිටියට. අයබෝවන්.